මල්ලි මේ මල්ලි බොන්න තියෙනවද? බොන්න තියෙනවා. බොන්න මොනවද තියෙන්නේ? ඕගොල්ලන්ගේ අලුතෙන් දාපු ඒවා ටිකද? අලුතෙන් දාපු ඒවා. හරි. ඕකේ. මේ තමයි මිස්ටර් කොත්තු එක අලුතෙන්ම විරාජ් අයියගේ වැඩේ ඩ්‍රින්ක්ස් වගයක් හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ මං හිතන මේ වෙනකොට බීලා ඇති. අපි බොන්නේ පළවෙනි වතාවට. අපි බලමු මේ කොහොමද කියලා. ස්පීඩ් වැඩි වගේ. මට පට්ට. සුපිරි ඩ්‍රින්ක් එකක්. ෆ්ලේවර්ස් ගොඩක් තියෙනවා. ඔක්කොම ටික බොනවා. ඒ බොන වීඩියෝ එකත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මිස්ටර් කොත්තු වැඩක් කරොත්, විරාජ් අය වැඩක් කරොත් සුපිරිම කරලා දෙනවා. ඉතින් අපි ආවා ඒ වෙනුවෙන්ම ඩ්‍රින්කින් චැලෙන්ජ් එකේ ඩ්‍රින්කින් වීඩියෝ එකකුත් එක්ක. කට්ටියටම සුබ පතනවා. සෙට් එකටම ජය වේවා.